නෑ. එකපාරම ආවේ. එකපාරම කියන්නේ පොඩි කෑල්ලක් ඇතුළට ආවා. ඒ ඇවිල්ලා අපි අයින් කරන්න යද්දි තමයි අපි කොල්ලෝ අනිත් අය අහු වුණේ. එහෙම නැත්තම් උන් බේරෙනවා. පොඩ්ඩක් පොඩි වාහනේ තියෙනවා. වාහනේ ඔව් මෙතන වෙන පාලා වෙලා ගෙදර තිබ්බා. ඒක බලන්න. පහ දෙනෙක් විතර එක්කෙනා අසනීප වෙලා. අපේ රටේ සිදුවුණු මේ මහා ව්‍යසනයෙන් ලංකාව පුරා ජීවිත ගණනක් අහිමි වෙනකොට අපි අද ගියා ගම්පොළ පුපුරැස්ස පන්විල තැන්න රාජතලාව ගමට. ගොඩාක් අයට යන්ට එන්නවත් බැරි මාර්ගයක් ඔස්සේ ගමන් කරමින් මිනිස්සු දුක් ගැහැට විඳිමින් දුකින් සුවසුසුම් මැද බලාගෙන ඉන්න ඒ නායගිය මහා ඛේදවාචකය. අප විමලසාර හාමුදුරුවෝ ඒ වගේම ධම්මින්ද හාමුදුරුවෝ අපට පැහැදිලි කළා. ඔබට මේ දිස්වෙන තැනි තලාවක් බඳු නායගිය පස් ටික යටින් තාමත් ගොඩට ගත්තේ නැති මරණ 6-7ක් උඩින් තමයි අපි මේ දර්ශනය නරඹන්න ගියේ. ඉතින් ජීවිතයේ යථා ස්වභාවය මොනවට පැහැදිලි කරමින් මිනිස්සු සුවසුසුම් මැද කර කියාගත දෙයක් නැතිව බලන් ඉන්නවා. අපිට පුළුවන් විදිහට අපේ විනී ප්‍රොඩක්ෂන් තරුණ පිරිසත් ඒ වගේම ඩිලාන් සේනාරත්න තරුණ මහත්තත් රතිඳු මහත්මත් එකතු වෙලා ඉතාම වටින පින්කමක් සිදු කළා. ඒ අයට අවශ්‍ය කරන ද්‍රව්‍ය ලබා දෙමින් ඒ අයගේ අවශ්‍යම වෙලාවේ ඒ අය ළඟ හිටියා. ඉතින් අවසන් ගෞරවයවත් හරියට ලබා ගත්තේ නැතුව මේ ලෝකෙන් සමුගෙන ගිය සියලු දෙනාට නිවන් සුවය ප්‍රාර්ථනා කරනවා. යලි කිසිදු දවසක මගේ මව්බිමට මෙවැනි විපත්තීන් නොවේවා. තෙරුවන් සරණයි.